සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම. අද මම හිතුවා පුංචි කිරි කැටියන් ඉන්න මව්වරුන් වෙනුවෙන් ඔවුන්ට වැදගත් වෙයි කියලා හිතෙන ඔවුන්ගේ පුංචි කිරි කැටියන්ගේ සමහර දක්නට ලැබෙන සුලභව දකින්න පුළුවන් හේතු කාරණා කීපයක් පිළිබඳ වීඩියෝස් කීපයක් ඉදිරිපත් කළොත් හොඳයි කියලා. ඉතින් මං පහුගිය මාස කීපය තුළ මගේ පුංචි ලදරුවත් එක්ක ගත කරද්දී මම ලැබපු ඒ අත්දැකීම් සහ ඒවට වෛද්‍ය විද්‍යානුකූලව කොහොමද අපි මොනවාද ඒකට හේතු මොනවාද ඒවට විසඳුම් කියන දේ පිළිබඳව ඔයාලත් එක්ක මේ මගේ දැනුම ෂෙයා කරගන්න කියලා මම අද කල්පනා කරා. ඉතින් ඒ වෙනුවෙන් මම පුංචි වීඩියෝස් කීපයක් වශයෙන් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. මම හිතුවා අද ඔයාලත් එක්ක කතා කරන්න මේ පුංචි දරුවන්ගේ මේ ඉක්කාව යාම සම්බන්ධව. කුඩා ලදරුවන් ඉන්න මව්වරු ගොඩක් මේක ගැන දන්නව ඇති. සහ බයත් වෙනවා එක වෙලාවකට අනේ මගේ දරුවාට ඉක්කාවක් යනවා. අනේ ඇයි දන්නේ නැහැ. මොකද්ද දන්නේ මේකට හේතුව කියලා ටක් ගාලා ටිකක් බය වෙන අවස්ථාවන් තියෙනවා. ඒක අපිත් අත්දැකීමෙන් සමහරවිට අපිත් හිතලා තියෙනවා. ඉතින් මට හිතුණා ඒක ගැන චුට්ටක් ඔයාලත් එක්ක කතා කරොත් හොඳයි කියලා. ඉතින් අපි බලමු මේ පුංචි ලදරුවන්ට එන මේ ඉක්කාව මොකක්ද කියලා. ඇත්තටම ඉක්කාව කියලා කියන්නේ මොකක්ද? අපි හැමෝම ඉක්කාව කියන දේ අපි දන්නවනේ. ඉක්කාව කියලා කියනකොට ඔන්න පොඩි ඉක්කාවක් යනකොට අපි නම් ඔන්න සමහරට ඔය සාමාන්‍ය ජීවිතේදී කියන ආන්න කවුරු හරි මතක් කරනවද කියලා. ඊට මේක එහෙම දෙයක් නෙමෙයි. ඇත්තටම බලමු අපි මොකක්ද ඉක්කාවේ කියන දේදී සිද්ධ වෙන්නේ කියලා. ඉක්කාව කියලා කියන්නේ ඇත්තටම අපේ ශරීරයේ මේ උරස් කූඩුවේ කෙළවර උරස් කූඩුවේ කියන්නේ පෙනහළු වලට යටින් තියෙනවා මහා ප්‍රාචීරය කියලා ලොකු පේශියක් ඩයෆ්‍රම් කියලා අපි කියනවා ඒකට. ඉතින් මේ මහා ප්‍රාචීරයේ එකවරම සිදුවන අනිච්ඡානුගත ක්‍රියාවක් විදිහට සිදුවන ෂණික සංකෝචනය වීමක් නිසා තමයි මේ ඉක්කාව කියන දේ හටගන්නේ. ඉතින් පුංචි දරුවන්ටත් මේ වගේ එකපාරට ඉක්කාව කියන දේ එන්න පුළුවන්. ඒක හරීම සාමාන්‍ය දෙයක්. ඒකට අම්මලා කලබල විය යුතු නැහැ. එතකොට පුංචි දරුවන්ගේ මොකක්ද මේ ඉක්කාව කියන දේ එන්න හේතුව? විශේෂයෙන්ම පුංචි දරුවන්ගේ අපි දන්නවා පුංචි දරුවෝ තාම එයාලගේ ආහාර ජීර්ණ පද්ධතිය වර්ධනය වෙමින් පවතින කාලයක්. ඉපදුන කාලේ ඉඳන් මාස කීපයක් මාස 6-7ක් යනකම් අනිවාර්යෙන් එයාලගේ ආහාර ජීර්ණ පද්ධතිය ක්‍රමානුකූලව වර්ධනය වෙමින් යනවා. ආමාශය ක්‍රමක්‍රමයෙන් සැකසෙමින් යනවා. ඉතින් මේ කුඩා ආමාශයේ මව් කිරි බොනකොට අනිවාර්යෙන් මම කලින් වීඩියෝ එකක සඳහන් කළා ගොඩාක් මේ කිරි බොන ක්‍රියාවලියේදී වාතය පවා ගිලීමක් සිද්ධ වෙනවා. ඒ නිසා වාතය මේ කුඩා ආමාශය වාතය පිළිලා අර බඩ චුට්ටක් පුරවා දාන ගතියක් වගේ තත්ත්වයක් ඇති වෙනවා. ඒ අවස්ථාවේදී අර මම කියන මේ කියන්නේ මහා ප්‍රාචීරය කියන කොටස, ඒ කියන්නේ මේ ඩයෆ්‍රම් එක මත ඇතිවන මේ තෙරපුම නිසා ඒ ආමාශයේ කියන්නේ පුංචි අර බඩ පිපුමත් එක්ක මහා ප්‍රාචීරය මත දෙන තෙරපුම නිසා කලින් මම සඳහන් කළ පරිදි මේ පේශිය ෂණිකව අනිච්ඡානුගත ක්‍රියාවක් විදිහට සංකෝචනය වීමක් වශයෙන් කුඩා ලදරුවන්ගේ පවා මේ ඉක්කාව කියන දේ දකින්න පුළුවන්. ඉතින් ඒක හරි සාමාන්‍යයි මං කිව්වා වගේ. ඉතින් අපි බලමු මොකක්ද මේ බබාලට මෙහෙම එන්න හේතු මොනවද කියලා. විශේෂයෙන්ම මම කිව්වා වගේ බබාලා කිරි බොන අවස්ථාවේදී ඒක හරි සුලභ දෙයක්. මොකද මව් කිරි උරා බොනකොට බබාලට වාතය ගිලිලා ඒ ආමාශය වාතයෙන් පිරීලා ඒ ආමාශය පොඩි බඩ පිපුමක් විදියට පිපුමක් සිද්ධ වෙන නිසා ඩයෆ්‍රම් එක මත පොඩි ස්පැසම්ස් කියන ඒ කන්ඩිෂන් එකක් ඇති වෙලා ඒ නිසා මේ ඉක්කාව ඇති වෙනවා. අනිත් එක තමයි සමහරට මේ අපේ වාතයේ තියෙන සමහර ඩස්ට් එක ඇලර්ජන්ස් වගේ දේවල් හින්දා කැස්සක් වගේ ඇති වෙලා ඒ කැස්ස නිසා සමහර දරුවන්ට ඉක්කාව වගේ ඇති වෙන්න පුළුවන්. අනිත් එක තමයි
සමහර දරුවන්ට මේ අපි කියන gastroesophageal reflux disease තියෙනවා කියලා. ඒ කියන්නේ මේ අපේ ආමාශයයි අන්නස්රෝතයයි අතර ඒ කියන්නේ හරියට කපාට වැහීමක් සිද්ධ වෙන්නේ නැති අවස්ථා දකින්න පුළුවන්. ඒ කියන්නේ තාම මේ ආහාර ජීවන පද්ධතිය මේ වර්ධනය වෙමින් තියෙනවා සහ සමහරුන්ගේ වර්ධනයේ තියෙන යම් වෙනස්කම් නිසා ඒ හරියට කපාට වැහීමක් සිද්ධ වෙන්නේ නැතුව තියෙන අවස්ථා තියෙනවා. ඒක සමහර රෝගී තත්ත්වයක් විදිහට තියෙන්නත් පුළුවන්. එතකොට ඒ ආමාශයේ හැදෙන ඇසිඩ් සහ ආමාශය සමහරට චූටි මේ ආහාර පුංචි කොටස් මේ අර ආමාශයේ ඉඳලා ආනස්රෝතයේ දෙසට පොඩි ආපසු යාමක් ඇතිවීම නිසා ඒ ඇසිඩ් නිසා ඇතිවන මේ හේතුවක් නිසා මං කිව්ව පරිදි මේ ඒක හේතුවක් වෙන්න පුළුවන් ආමාශයේ මහා ප්‍රාචීරයේ ස්පැසම්ස් කියන කන්ඩිෂන් එක ඇති වෙලා ඉක්කාව ඇති වෙන්න. අනිත් එක තමයි දරුවන්ගේ ආමාශයට දරා ගන්න බැරි ප්‍රමාණයට ඒ කියන්නේ අධික වශයෙන් මව් කිරි දීම. ඒ කියන්නේ ප්‍රමාණය ඉක්මවා මව් කිරි දීම. ඉතින් ඒ වගේ ඒ නිසා අනිවාර්යෙන් මව්වරු දැනගත් වෙන්න ඕන තමන්ගේ දරුවන්ට මේ මව් කිරි දෙන ප්‍රමාණයන් පිළිබඳ කියන්නේ හැකිතරම් පොඩි ප්‍රමාණයන් මව් කිරි දෙන ප්‍රමාණයන් ඉතා සුළු ප්‍රමාණයෙන් වැඩි වාර ගණනක් දෙන්න පුළුවන් නම් සහ ඒ දෙන වාර ගණන අතරතුර මේ හරියට ගුඩු සැවීම කිරීම කරන්න ඕන. මම ඒක පිළිබඳව දැන් අපි සාකච්ඡා කරනවා. හොඳයි. ඉතින් බලමු මේ සාමාන්‍යයෙන් මේ අපි ඉක්කාව කුඩා ලදරුවන්ගේ මේ ඉක්කාව සාමාන්‍යයෙන් නම් ඒක අනිවාර්යෙන් විනාඩි 10ක් 15ක් විතර කාලයක් ඇතුළත මේක අඩු වෙනවා. ඒක ඉබේම නැති වෙලා යනවා. අපි කිසිම දෙයක් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. හැබැයි සමහර වෙලාවට විනාඩි 10ට වඩා වැඩියෙන් තියෙන්න පුළුවන්. අපිට හිතන්න අනේ නෑ මේ ඉක්කාවට ඉක්මනට අපිට හොඳ කරගන්න ඕන. හරි අපිට මේ ඉක්කාව බබාට හැදෙන්න හොඳ නෑ කියන්නේ හදාගන්න නැතුව අපි වළක්වා ගන්න ඕනේ කියලා අපිට හිතෙනවා නම් ඒක කරන්නත් අපිට පුංචි ක්‍රම කීපයක් තියෙනවා. බලමු කොහොමද මේ ඉක්කාව වළක්වා ගන්න කියලා. විශේෂයෙන්ම අපි ඒක පළවෙනියටම අපි කරන්න ඕන දෙයක් තමයි අපි සාමාන්‍යයෙන් මව් කිරි දෙනකොට බබාට බබාව චුට්ටක් බබා ඉස්සෙන විදියට සාමාන්‍යයෙන් බබා දැන් අපි හරහටම තියාගන්න නැතුව බබාගේ කඳ පොඩ්ඩක් සාමාන්‍ය විදියට කෙලින් වෙන විදියට තියාගෙන බබාට මව් කිරි දීම පුරුදු වෙනවා නම් ඒක වඩාත් හොඳයි. මොකද එතකොට ආමාශයගත වන වාතයේ ප්‍රමාණය අඩු වෙන නිසා ඒ අර ආමාශය බ්ලෝටින් වෙන එක කියන්නේ ආමාශය පිපීමට ලක් වෙන නිසා ඇතිවන මේ මහා ප්‍රාචීරයේ මේ සිදුවන ස්පැසම්ස් කියන්නේ ඉක්කාව අඩු කරගන්න පුළුවන්. අනිත් එක තමයි බබාට ගොඩක් අපි කියනවා සාමාන්‍යයෙන් ඇත්තට මාස 6 වෙනකන් දරුවන්ට දෙන්න ඕනේ මව් කිරිම තමයි. මව් කිරිම තමයි හොඳම දේ මාස 6 වෙනකන් දෙන එක. ඉතින් ඇතැම් දරුවන්ට බෝතල් වලින් කිරි දෙන්න සමහර මව්වරු උත්සාහ කරනවා. ඒක ඇත්තටම සුදුසුම නැති දෙයක්. අවශ්‍යතාවවලදී අපේ සාමාන්‍ය ළමා රෝග විශේෂඥ ඩොක්ටර් කෙනෙක් අපිට නිර්දේශ කරනවා නම් අපිට නොදී බැරි අවස්ථාවල දෙන්න පුළුවන්. නමුත් අන් සෑම වෙලාවකදීම අනිවාර්යෙන් තමන්ගේ මව් කිරි බබාට උරා දීම මගින්ම බීමට සලස්වන්න ඕන. මොකද මව් කිරි උරා බීම මගින් ආමාශයගත වන වාතය සාමාන්‍ය බෝතලකින් කිරි පොවන දරුවෙකුට වාතය ආමාශයගත වීමට වඩා අඩුයි. ඒ නිසා සාමාන්‍ය හොඳට මව් කිරිය දෙන නිවැරදි ඉරියව්වෙන් මව් කිරි දීම තුලින් ඒ ගොඩාක් දුරට ආමාශයගත වන වාතය අඩු වෙන අපිට මේ ඉක්කාව නිතර හැදෙන එක වළක්වා ගන්න පුළුවන්. අනිත් එක තමයි අපි මේ සාමාන්‍යයෙන් මේ බබා ගොඩාක් හරි මේ
මං කියන්නේ රිලැක්ස් නැති වෙලාවක අපි බබාලට කිරි දෙන්න හදන්නේ බබාට බඩගිනි එක්ක අධික වෙලා එක්ක බබාට තරහ ගිහින් ඉන්න වෙලාවක අන්න ඒ වගේ වෙලාවක පුළුවන් තරම් අපි මේ බබාව රිලැක්ස් කරගන්න බලන්න ඕනේ කිරි දෙන්න කලින් මොකද බබා ඒ වගේ අර පොඩ්ඩක් නොසන්සුන් තත්ත්වයක ඉද්දී බබාට තරහ ගිහින් ඉන්න වෙලාවක බබා ඉක්මනට එක්ක කිරි බොන්න හදනවා ඒ වගේ වෙලාවකදී ගොඩාක් වෙලාවට මේ ආමාශයගත වෙන වාත ප්‍රමාණය වැඩි වෙනකොට අනිවාර්යෙන් අර බඩ ආමාශය පිපීමකට ලක් වෙලා අනිවාර්යෙන් මේ වගේ ඉක්කාව යෑම සුලභව දකින්න පුළුවන්. අනිත් එක තමයි පුළුවන් තරම් අපි මේ බබාගේ බෑක් සයිඩ් එක කියන්නේ බබාගේ මේ පිටකොන්ද ප්‍රදේශය හිමීට චුට්ටක් මසාජ් කරන්න පුළුවන්. ඒ ඉක්කා වෙන එක වළක්වන්න. අනිත් එක පුළුවන් තරම් මම අර කලින් සඳහන් කළා වගේම මව් කිරි කියන්නේ මේ ප්‍රමාණය ඉක්මවා ආමාශයට දරා ගැනීමේ සීමාව ඉක්මවා මව් කිරි දීම අපි සිදු නොකළ යුතුයි. අපි දැනගන්න ඕන සාමාන්‍යයෙන් පුංචි ප්‍රමාණ වලින් මව් කිරි බබාට ලබා දෙන්න ඕන. ඒ හැම දෙන වාරයකම ඒ කියන්නේ මව් කිරි සාමාන්‍ය ප්‍රමාණයක් අපි දෙනවා. ඊට පස්සේ අනිවාර්යෙන් බබාව මම අර කලින් වීඩියෝ එකක සඳහන් කළ ආකාරයේ බබා බර්බ් කරනවා කියන්නේ අපි ගුඩුස් යවනවා කියන්නේ අනිවාර්යෙන් නිවැරදි විදියට ගුඩුස් යවන එක කරන්න ඕනේ. ඔයාලට ඒක ගැන දැනුවත් වීම අවශ්‍ය නම් බබාලගේ කිරිවමනේ සම්බන්ධ මා විසින් කරන ලද වීඩියෝ එකක් තියෙනවා. ඒකේ මම ඒ පිළිබඳව ඔයාලට වැඩිදුරටත් විස්තර කරලා තියෙනවා. ඒක පුළුවන් නම් බලන්න. නිවැරදි විදියට බබාලගේ ගුඩුස් යැවීම මේ කාරණේදීත් මේ ඉක්කාව යාම සම්බන්ධ කාරණේදීත් ඉතාම වැදගත්. ඉතින් ඒක පිළිබඳවත් ඔයාලා චුට්ටක් හොඳින් දැනුවත් වෙන්න අනිවාර්යෙන් චූටි කියන්නේ පුංචි ප්‍රමාණයන්ගේ මව් කිරි දීලා ඉවරලා ඒ දෙන කිරි දෙන වාරයකින් පස්සේ අනිවාර්යෙන් බබාගේ ගුඩුස් යැවීම සිද්ධ කිරීම අත්‍යවශ්‍යම දෙයක්. ඊළඟට ඉතින් සමහර ඔය වගේ වෙලාවලදී අපි දන්නවනේ අපි උනත් සාමාන්‍ය ලොකු ඇඩල්ට් කෙනෙකුට වුණාම අපි කියනවා මේ හුස්ම තද කරගෙන හිටියාම මේක හරියයි ඒක සමහරට බය කරන්න ඕන මේවාලව කියලා හිතලා බය කරනවා සමහර විට එහෙම නැත්නම් එක්ක තදින් පිටට හරි ගහනවා දැන් ඒ වගේ ක්‍රියාවන් නොකළ යුතුයි මොකද ඒ වගේ ක්‍රියාවන් වලින් මේ තත්ත්වය වළක්වා ගන්න බෑ මං කිව්වා අර කරුණු ටික හොඳට අවබෝධයෙන් ඒ කරුණු ටිකත් එක්ක හරියට බබාට නිවැරදි ඉරියව් වලින් කිරි දීම තුලින් ගොඩාක් දුරට මේ ඉක්කාව වළක්වා ගන්න පුළුවන්. ඉතින් සමහර අවස්ථාවල තියෙනවා අපිට මේක සාමාන්‍ය තත්ත්වයක් නොවන වෙලාවල් තියෙන්න පුළුවන්. ඉතින් අපි ඒ වගේ වෙලාවකදී නම් ඉතින් අනිවාර්යයෙන්ම වෛද්‍ය උපදෙස් ලබා ගන්න වෙන වෙලාවල් තියෙනවා. මොනවාද ඒ වගේ හේතු? අපි හිතමු කුඩා දරුවට මං කියවනේ සාමාන්‍යයෙන් ඉක්කාවක් නම් විනාඩි 10ක් 15ක් ඇතුළත ඒක සාමාන්‍යයෙන් ඉබේම හොඳ වෙලා යනවා. එහෙම නැත්නම් අපි මේ කරන ක්‍රියාවලීන් මගින් හරි ඒක ඉබේම අඩු වෙලා යන්න ඕන. නමුත් ඉක්කාව එක දිගටම විනාඩි 10කට වඩා වැඩිපුර තියනවා නම් හරි. එහෙමත් නැත්නම් බබා මේ ගොඩාක් දුරට මේ නොසන්සුන් විදියට බබා ඉඳලා බබා අර ඉක්කාවත් සමග ගොඩාක් කටින් නිකන් කෙලපෙරෙනා වගේ ගතියක් එහෙම දකිනවා නම් හරි. එහෙමත් නැත්නම් මේ බබා සාමාන්‍යයෙන් අර එයාගේ නින්දට හරි එහෙම නැත්නම් බබාට කිරි දෙන එකට හරි බාධාවක් වෙන තරමටම ඉක්කාව නිතරම යනවා නම් වගේ හේතු තියෙනවා නම් අනිවාර්යෙන් අපි ඒ වගේ වෙලාවට වෛද්‍ය උපදෙස් ගන්න එක තමයි වඩාත්ම යෝග්‍ය. ඉතින් ඔය ටික තමයි කියන්න ඕනේ. ඉතින් මෙහෙමයි දැන් ඇතැම් මව්වරු පොඩක් ග්‍රයිප් වෝටර් වගේ දේවල් දෙනවා. සාමාන්‍යයෙන් ග්‍රයිප් වෝටර් චුට්ටක් නම් සාමාන්‍යයෙන් හොඳ ටිකක් පොඩි සුළු ප්‍රමාණයක ග්‍රයිප් වෝටර් පොඩ්ඩක් දුන්නට ඊළඟට සමහරට අපි අර ටිට් එකක් පැසිෆයර් එකක් කියලා කියන්නේ පැසිෆයර් එකක් දීම මගින් හරි එහෙම නැත්නම් බබාගේ ඉක්කාව යන වෙලාවට අපිට කරන්න පුළුවන් බබාගේ මේ ඇට්‍රැක්ෂන් එක කියන්නේ ඉක්කාව නැතුව අපිට පොඩ්ඩක් එයාව ඒකේ මග හරව ගන්න එයා ආස කරන ටෝයි එකක් අතට දීලා එයා ආස කරන සින්දුවක් කියලා එයාගේ අවධානය පොඩ්ඩක් වෙනස් කරන්න පුළුවන් වගේ දේවල් උනත් ඉක්කාව මග හරව ගන්න කරන්න පුළුවන්. ඉතින් මං හිතනවා ඔයාලට මේකෙන් වැදගත් ඔයාලා නොදන්නා කරුණු එහෙම ගැන චුට්ටක් දැනුවත් වීමක් වෙන්න ඇති කියලා මම විශ්වාස කරනවා. හොඳයි. අද දවසේ මම ඉදිරිපත් කරපු වීඩියෝ එකකින් ඔයාලා යම්කිසි දෙයක්
දැනගත්තා නම් ඔයාලට ඒක වැදගත් කියලා හිතෙනවා නම් ඔයාලට පුළුවන් මේ සමග තියෙන subscribe button එක press කරලා like එකක් දාලා bell icon එක press කිරීම මගින් තවදුරටත් මම ඔයාලා වෙනුවෙන් යොදන මේ අලුත් වීඩියෝස් එකතු කරගන්න බලන්න ඔයාලට පුළුවන්. ඉතින් ඒ වගේම මම ඔයාලට දැනුවත් කිරීමක් කරන්න කැමතියි. මොකද මම සමහරලාට මේ දවස්වල දරුවෝගේ විශේෂයෙන් එහෙම මේ ශීඝ්‍ර වශයෙන් පැතිර යන රෝගයන් සම්බන්ධයෙන් මම වීඩියෝ එකක් එහෙමත් කරලා තියෙනවා. ඒව පිළිබඳව ඔයාලා පොඩ්ඩක් ඒ වීඩියෝ පිළිබඳ කියන්නේ වීඩියෝ එක බලලා ඔයාලා යම් කිසි දැනුමක් අරගෙන ඒවා නිතරම බලලා ඔයාලගේ දැනුම කියන්නේ දැනුම යාවත්කාලින කරගන්න ගමන් ඊට පස්සේ ඔයාලට ඒ මම අර විශේෂ හෑන්ඩ් වොෂින් ගැන කියන්නේ අත් සේදීම නිවැරදිව කොහොමද අත් සේදීම කරන්නේ ඒ වගේ කොහොමද අපි විස බීජ පැතිරීම වළක්වන්නේ කියන වීඩියෝ එකකුත් වෙනවා මම කලින් ඔයාලා වෙනුවෙන් ගෙනල්ලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝ එක තුලිනුත් ඔයාලට පුංචි දරුවන්ගේ ආසාදනය වීම උනත් වළක්වා ගන්නේ කොහොමද කියන එක ගැන ගොඩාක් දුරට මේ අවබෝධයක් ගන්න පුළුවන්. ඉතින් නිතර පුළුවන් තරම් හැම වෙලාවකම මේ වීඩියෝස් බලනවා නම් ඔයාලට පුංචි දරුවන් ඔයාලගේ විශේෂ විවිධ රෝග වලින් වළක්වා ගන්න ඒ වීඩියෝ පෙළ ඔයාලට පිටුවහලක් වෙයි කියලා මම විශ්වාස කරනවා. ඉතින් ඔයාලා හැම දිනාටම සුබ දවසක් වේවා.